අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ක්ලවුඩ් ගැන. මං හිතන්නේ ක්ලවුඩ් කියන කන්සෙප්ට් එක ගැන ඔයගොල්ලන්ට ගොඩක් තැන්වල ඇහිලා ඇති. දැන් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකක් ගත්තත් ගොඩක් වෙලාවට ක්ලවුඩ් සර්විසස් ගැන ඔය කට්ටියට දැනුමක් තියෙනවද කියලා ඒකේ අහනවා. ඉතින් මේ ක්ලවුඩ් කියන්නේ මොකද්ද කියලා එච්චර ලොකු අයිඩියා එකක් ඔයාට නැත්තම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මොකද මේ වීඩියෝ එකේදී අපි අද කතා කරන්න යන්නේ මොනවද මේ ක්ලවුඩ් සර්විස් කියලා කියන්නේ, ඇයි මේ සර්විසස් මෙච්චර ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ, ඇයි ගොඩක් ලොකු කම්පැනිස් මේ ක්ලවුඩ් සර්විස් වලට හැරිලා තියෙන්නේ, ඉතින් මේකේ තියෙන වැදගත්කම මොකද්ද කියලා අද මේ වීඩියෝ එකේදී මං කතා කරනවා. ඔයත් ක්ලවුඩ් වලට බින් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට. ක්ලවුඩ් ගැන කතා කරන්න කලින් මං පොඩි ස්ටෝරි එකක් කියන්නම්. ඔයගොල්ලෝ සමහරට අහලා ඇති, සමහර විට දන්නවත් ඇති, මං හිතන්නේ දැකලා ඇති කියලා. ඉස්සර මේ IT services දෙන කම්පැනිස් වල, ඒගොල්ලන්ටම කියලා වෙනම සර්වර් රූම්ස් තිබ්බා. ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ අපි හිතමු දැන් ඒ කට්ටිය මොකක් හරි, e-commerce site එකක් තියෙනවා. ඒ e-commerce site එකේ සර්විස් එක දෙන්න ඒගොල්ලන්ට මේ සයිට් එක හොස්ට් කරලා තියෙන්න ඕනේ. ඉතින් ඒක හොස්ට් කරලා තියෙන ඒකේ වෙබ් සර්වර් එක තියෙන්න ඕනේ. ඉතින් මේ වෙබ් සර්වර් එක ගොඩක් වෙලාවට ඒගොල්ලොන්ගේම කම්පැනි එකේ වෙනම ස්පෙසිෆික්, තැනක සර්වර් මැෂින්ස් හරහා තමා ඒගොල්ලෝ ඒක මේන්ටේන් කරන්නේ. ඉතින් මෙහෙම කාලයක් මේක කරන් යනකොට, ඊට පස්සේ මේවට සොලියුෂන් එන්න පටන් ගත්තා. ඇත්තටම දැන් මේක මෙහෙම සර්වර් මැෂින් එකක්, අපි සර්වර් මැෂින් එකක් හෝ මැෂින් කිහිපයක් තියාගෙන සර්වර් රූම් එකක් ඔයගොල්ලෝ මේන්ටේන් කරන් යනකොට කම්පැනි එක අපි ඒක නිකන් ප්‍රැක්ටිකලි හිතලා බැලුවොත් එහෙම ඔයගොල්ලෝ හිතන්නේ දැන් හදිස්සියේ එකපාරට ඔය ගම් වතුරක් වගේ දැන් මේ මෑතක දිහා ඒ වගේ මොකක් හරි ස්වභාවික විපතක් ආවොත් එහෙම සම්පූර්ණයෙන්ම ඔය සර්වර් රූම් එක, ඩැමේජ් වෙන්න පුළුවන්. එතකොට ඒකේ තියෙන සර්වර් මැෂින්ස් ඔක්කොම විනාශ වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ වගේ තියෙන්නේ, වැදගත් ඩේටා. ඉතින් මේ ඩේටා ටික ඔක්කොම නැති වෙලා යන්න පුළුවන්. මේ වගේ බෑකප් නැති වෙලා යන්න පුළුවන්. මොකද ස්වභාවික විපත් කියන දේවල් අපිට ඒවා නතර කරන්න පුළුවන් දේවල් නෙමෙයිනේ. ඉතින් ඒ වගේ දේවල් නිසා, මේ ෆිසිකලි තියෙන තැන්වල තියෙන සර්වර් මැෂින් සම්පූර්ණයෙන් විනාශ වෙලා යන්න පුළුවන්. එහෙම දේවල් වෙලත් තියෙනවා. සමහර වෙලාවට ඔය, බිල්ඩින් ගිනි ගන්නවා. ඒ ගිනි ගන්නකොට ඒවා විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල්, අතීතේ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමා දැන් ඔයගොල්ලෝ හිතන්න සාමාන්‍යයෙන් ඔයගොල්ලෝගේ කම්පැනි එකක්, දවස් දවස දියුණු වෙනකොට මේ සර්වර්ස් වලනේ ඔක්කොම ඩේටාස් තියෙන්නේ. ඉතින් එතකොට මේ සර්වර් එකේ තමා, කම්පියුටිං කැපැසිටි එක, එතකොට ස්ටෝරේජ් එක, මේ හැම දෙයක්ම තියෙන්නේ. එතකොට මේ දේවල් ඔයගොල්ලන්ට දවසින් දවස සමහර වෙලාවට වැඩි කරන්න වෙනවා. දැන් මෙහෙම වැඩි කරන්න වෙනකොට සමහර වෙලාවට ඔයගොල්ලන්ට කියන්න බෑ, ඔයගොල්ලන්ට හිතන්න අමාරුයි කොච්චර ප්‍රමාණයකින්ද ඔයගොල්ලෝ මේක වැඩි කරන්න ඕන. කොහොමද මේවට පාර්ට්ස් හොයාගන්නේ? ඉක්මනට දවසෙන් දෙකෙන් පැයෙන් දෙකෙන් මේ දේවල් කරන්න පුළුවන්. එක්ස්ට්‍රා පාර්ට් ගෙනල්ලා තියාගත්තොත් ඒක වෙනම කොස්ට් එකක්. සමහර වෙලාවට ඔයගොල්ලන්ගේ කස්ටමර් බේස් එක ඩවුන් වෙන්න පුළුවන්. එතකොට අර වැඩිපුර ගත්ත හાર્ඩ්වෙයාර් ඒ ස්ටෝරේජ් එක වැඩක් නැති වෙනවා. එතකොට ඒක අඩු කරා කියලා ඔයගොල්ලන්ට එකෙන් කොස්ට් එකක් විතරයි තියෙන්නේ, ඒකෙන් ලාභයක් නෑ. ඊළඟට මේ මැෂින් නඩත්තු කරන්න ඕනේ, මේවට, පාර්ට්ස් ගෙනල්ලා දාන්න ඕනේ. ඉතින් මේ දේවල් වලට වෙනම කෙනෙක් ඉන්න ඕනේ. මේවා නඩත්තු කරන්න වෙනම කට්ටිය ඉන්න ඕනේ. දැන් මේ සර්වර් රූම් එකක් කියලා ගත්තට පස්සේ කොම්ප්ලිකේටඩ්, ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකක් තමයි මේ සර්වර් රූම්ස් වල තිබ්බේ. ඉතින් මේක, මේන්ටේන් කරන්න වෙනම කෙනෙක් ඉන්න ඕනේ. සමහර වෙලාවට සර්වර් රූම් එක තියෙන්නේ කම්පැනි එකේ නෙමෙයි, ගොඩක් දුර. එතකොට මොකක් හරි සර්වර් ප්‍රොබ්ලම් එකක් ආවොත් එහෙම කම්පැනි එකෙන් කෙනෙක් යන්න ඕනේ එතනට ඒක බලන්න. එතනට කාලයක් යනවා. ඒ කාලේ ඩවුන් ටයිම් එකක් වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක ඒ වෙලාවේ ඔන්ලයින් නෑ. ඔයාගේ මොකද ඔයාගේ සර්වර් එක ඩැමේජ් වෙලා. ඔයාගේ සර්වර් එක, අපි හිතමු ඔෆ්ලයින් ගිහිල්ලා කියලා. ඔයාගේ සර්වර් එක ඔෆ්ලයින් ගියාට පස්සේ ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔන්ලයින් නෑ. එතකොට ඒ ඔන්ලයින් නෑ කියලා කියන්නේ එතනින් ඔයාගේ කස්ටමර්ස්ලා හැලෙන්න ගන්නවා. ඔයාගේ බිස්නස් එකට පාඩුවක් වෙනවා. ඔයාගේ ප්‍රොෆිට් එක ලොස් වෙනවා. මිනිස්සුන්ට ඔයාගේ සිස්ටම් එක ගැන, ඔයාගේ, ඇප්ලිකේෂන් එක ගැන තියෙන අදහස, එච්චර හොඳ අදහසක් වෙන්නේ නෑ. මොකද මේක ඩවුන් ටයිම් තියෙන ඇප්ලිකේෂන් එකක්. ඉතින් මම මේක යූස් කරන්න ඕනේද? මම මේක යූසර් කෙනෙක් වෙන්න ඕනේද? ඒ යූසර් ඔයාට මොකක් හරි පේමන්ට් එකක් කරනවා නම් ඒ පේමන්ට් එක දිගින් දිගටම කරන්න ඕනේද? මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩක් එන්න ගන්නවා දැන් මේ ඩවුන් ටයිම් එක කියන එක ආවට පස්සේ. ඊට පස්සේ මේක මැනේජ් කරන එකත් හරි වැදගත්. දැන් හිතන්නකෝ, දැන් ඔයාට අලුතෙන් තව සර්වර් මැෂින් එක සෙටප් කරන්න වෙලා දෙනවා. ඔයාට මුලින් ඉඳන් ඔක්කොම හાર્ඩ්වෙයාර් ටික ගෙනල්ලා ඕක සෙටප් කරන්න කාලයක් යනවා. ඕක සෙටප් කරන්න කෙනෙක් ඕනේ. එතකොට ඒ කම්පැනි වලට ඒකට වෙනම කොස්ට් එකක් යනවා. ඉතින් එතන කාලය, ඒ කොස්ට් එක, ඒ යන ටයිම් එක ඔක්කොමත් එක්ක කන්සිඩර් කරපුවාම ඒකට සොලියුෂන් එකක් ඒ දවස්වල තිබුණ නැහැ. ඉතින් ඒ වුණාට ඒක කරන්න වුණා. නමුත් දැන් ඒකට තියෙනවා සොලියුෂන් එකක්. ඒ සොලියුෂන් එක තමයි ක්ලවුඩ් කියලා කියන්නේ. ඒතර කොහොමද මේ ක්ලවුඩ් වලින් මේ ප්‍රශ්න වලට, මේ චැලෙන්ජස් වලට දුන්න සොලියුෂන් එක වැඩ කරන්නේ? දැන් ඔයා හිතන්න මෙන්න මෙහෙම දෙයක්. අපි ඉස්සෙල්ලා කතා කරන්නේ දැන්, සර්වර් මැෂින් එකක් ඔයාට, හදාගන්න වෙනවා. එතකොට ඒකේ කැපැසිටි එක සමහර වෙලාවට ඔයාට වැඩි කරන්න අඩු කරන්න වෙනවා. ඔයා හිතුවොත් එහෙම, ඔයාට නිකන් විනාඩියකින්, විනාඩි කීපයකින් ඔයාට මේ දේ කරන්න පුළුවන් නම් නිකන් බටන් ක්ලික් කීපයකින්. ඒ කොච්චර ලේසිද නේ? ඒ වගේම මෙතනදී අර මොනවද වැඩි කරන්න ඕනේ මොනවද අඩු කරන්න කියන එක ඔයාට නිකන් විනාඩියකින් විනාඩි දෙක තුනකින් සිලෙක්ට් කරලා ඒ වෙලේම ඔයාට ඒක මේන්ටේන් කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් මං හිතන්නේ එෆිෂන්ට්. ඒක ඔයාට තේරෙනවා ඇති. ඔයාට ලොකුවට මේක ගැන අයිඩියා ගන්න නැතත් මං හිතන්නේ ඔයාට මම කියන දේ තේරෙනවා ඇති. ඒ වගේම මේ ක්ලවුඩ් වල තියෙන වටිනම දේ තමා ගොඩක් වෙලාවට ඔයා පේ කරන්නේ, කියන්නේ ගොඩක් ක්ලවුඩ් සර්විස් ප්‍රොවයිඩර්ස් ලගේ ඔයා පේ කරන්නේ ඔයා යූස් කරන දේට විතරයි. ඉතින් හිතන්න අර වගේ මං අර කලින් කිව්වා වගේ ඔයාට ඔන්න මෙමරි එක වැඩි කරන්න වෙනවා. ඔයාට ස්ටෝරේජ් එක වැඩි කරන්න වෙනවා. ඔයා වැඩි කරනවා. ඔයා ගෙවන්නේ අර කලින් ගෙවපු ගානත් එක්ක ඔයාට වැඩි කරපු ගානට යන පේමන්ට් එක විතරයි. ඔයාට තව මාස කීපයකින් ඔයාගේ කස්ටමර් බේස් එක අඩු වෙලා හරි මොකක් හරි හේතුවක් මත ඔයාට ආයිත් ඒක අඩු කරන්නත් ඕන වෙනවා. දැන් ඔයා හાર્ඩ්වෙයාර් වයිස් මේක ඔයා අරගෙන තිබ්බනම්, ඒ කියන්නේ ඔයා හાર્ඩ්වෙයාර්ස් අරගෙන තිබ්බනම් ඔයාගේ සර්වර් මැෂින් එක හදන්න ඔයාට දැන් මේක අයින් කරන්න පුළුවන්. අයින් කරාට ඔයාට ඒකේ ලාභයක් නෑනේ. ඔයා වියදම් කරපු සල්ලි වලට කිසිම බෙනිෆිට් එකක් නෑ. ඔයාට නිකන් එතන පාඩුවක් විතරයි තියෙන්නේ. හැබැයි ඔයා හිතන්න ඔයාට නිකන් අර වැඩි කරපු එක ඔන්න ඊළඟ පැය කීපයේදී ඔයාට, අපි හිතමු ඊළඟ සති කීපයේදී කියලා, ඊළඟ සති කීපයේදී ඔයාට අඩු කරන්න ඕන වෙලා තියෙනවා. හැබැයි ඔයාට විනාඩි 5ක් 10ක් ඇතුළත ඒක පටස් ගාලා අඩු කරලා දාන්න පුළුවන් නම් ඊට පස්සේ ඔයාට අර ගෙවන්න තියෙන ගානත්, මන්ත්ලි කොස්ට් එකත් එකත් එක්ක අඩු වෙලා යනවා නම් ඒක බෙනිෆිට් එකක් නේ. ඊළඟට මං ඉස්සෙල්ලා කතා කරා මේ ෆිසිකලි වෙන ඩැමේජ්. ඒ කියන්නේ දැන් ඔය ගිනි ගන්න දේවල්, ගම් වතුර මේ වගේ ස්වභාවික විපත් වලින් වෙන ඩැමේජ්. මේවා ගැන හිතනකොට ඔයාට ඒක ගැන වොරි නොවී ඔයාගේ වැඩේ කරන් යන්න පුළුවන් නම් කොහොමද? ඒ කියන්නේ ඔයාට නිකන් හිතන්න දෙයක් නෑ. දැන් ඔයාගේ පැත්තට ගම් වතුර ආවා කියලා ඔයාට වොරි වෙන්න දෙයක් නෑ. ඔයාගේ සර්වර්ස් වලට කිසිම හානියක් වෙන්නේ නැත්තම්. ඔයාගේ ඇප්ලිකේෂන් එක හැම වෙලේම ඔන්ලයින් තියෙනවා, ඩවුන් ටයිම් එකක් නැති වෙනවා. ඒ කියන්නේ ඩවුන් ටයිම් එක 99.99ක් වගේම නැති වෙන තරමට ඒක ස්ටේබල්. එහෙම සොලියුෂන් එකක් තිබ්බොත් එහෙම ඒක කොච්චර වටිනවද? මෙන්න මේ දේවල් වල චැලෙන්ජස් වලට දීපු උත්තරේ තමයි ඇත්තටම ක්ලවුඩ් කියලා කියන්නේ. මේ ක්ලවුඩ් කියලා කියන්නේ මේක සර්විස් එකක්. මේක ඇත්තටම කොහේ හරි තියෙන සර්වර් එකක් තමයි ඔයා හයර් කරන්නේ. නමුත් මේ සර්වර් එක ඔයාගේ නෙමෙයි. මේ හාඩ්වෙයාර්ස් වලට ඔයා වෙනම කොස්ට් එකක් ගෙවලා නෑ. ඔයා මේ සර්විස් එකට විතරයි කොස්ට් එක ගෙවන්නේ. ඒ වගේ මේ හාඩ්වෙයාර්ස් ගැන ඔයාට වොරි වෙන්න දෙයක් නෑ. ඒවා කැඩෙනවද, ඒවා වැඩ කරන්නේ නැද්ද, ඒක ගැන ඔයාට වොරි වෙන්න දෙයක් නෑ. ඒගොල්ලෝ එන්ෂුවර් කරනවා ඔයාට ඩවුන් ටයිම් එක අඩුම කරලා, අවම කරලා ඔයාගේ ඇප්ලිකේෂන් එක හැම වෙලේම ඔන්ලයින් තියන්න පුළුවන් විදියට, කන්සිස්ටන්ට්ලි තියෙන්න පුළුවන් විදියට ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ සර්වර් එක ලබා දෙනවා කියලා. ඒ වගේම මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේ අඩු වැඩි කරන දේවල්, ඒවා කිසි ප්‍රශ්නයක් නැතුව, විනාඩි කිහිපයකින් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයා ගෙවන්නේ ඔයා යූස් කරන දේට විතරයි. හැබැයි ඔයා යූස් කරන දේට ගෙවන්න ඔයා ඒක දැනන් ඉන්න ඕනේ, මං යූස් කරන්නේ මේ දේ, මං මෙන්න මේ වැඩේට මේක යූස් කරන්නේ. එතකොට ඒකේ කන්ට්‍රෝල් එක ඔයා අතේ තියෙන්නේ. ඒ කන්ට්‍රෝල් එක ඔයා තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ඩේටා ගැන සිකියුරිටි එකක් තියෙනවා. ඒකට ඒගොල්ලෝ වග කියනවා. මේ ඩේටා හැම එකම බෑකප් වෙනවා. ඒක නිසා එක තැනක මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ප්‍රශ්නයක් නෑ, ඔයාගේ ඩේටා වලට මුකුත් වෙන්නේ නෑ. මෙන්න මේ වගේ බෙනිෆිට් ගොඩක් එක්ක එන සර්විස් එකක් තමයි මේ ක්ලවුඩ් කියලා කියන්නේ. එතකොට ක්ලවුඩ් කිව්වට පස්සේ ඔයා වෙන කෙනෙක්ගේ සර්වර් එකක් යූස් කරනවා. නමුත් ඒ දේ ඔයා ගාව නෑ. ඔයා දන්නෙත් නෑ ඒවා සමහර වෙලාවට කොහෙද තියෙන්නේ කියලා. ඔයාට ඒක අදාළත් නෑ. ඔයා ඒ සර්විස් එක මිලදී ගන්නා විතරයි. ඒ මිලදී ගන්න දේට ඔයා පේමන්ට් එකක් කරනවා, මන්ත්ලි පේමන්ට් එකක්. ඉතින් ඒ පේමන්ට් එක හරියන්න ඔයාට සර්විස් එකක් හම්බ වෙනවා. ඔයාට වොරි වෙන්න දෙයක් නෑ මේ සර්වර්ස් ගැන, මේ හාඩ්වෙයාර් ගැන, මේවා කොහෙද තියෙන්නේ, කොහොමද මේවා වැඩ කරන්නේ, කිසිම දෙයක් ඔයාට වොරි වෙන්න දෙයක් නෑ. ඔයාට තියෙන්නේ මේ සර්විස් එක ගන්න. මේ සර්විස් එක අරගෙන ඔයාගේ ඕන දේ ඒකේ හොස්ට් කරන්න, ඔයාගේ ඇප්ලිකේෂන් එකේ හොස්ට් කරන්න. මේකට වෙනම ප්‍රොසෙස් තියෙනවා. ඉතින් ඒක වෙනම කතා කරමු. ඒ දේවල් කරලා ඔයාගේ බිස්නස් එක ඔයාට පටන් ගන්න පුළුවන්. දැන් මං කිව්ව දේ පැහැදිලි වුණා නම් ඔයාට තේරෙනවා ඇති ඇයි මේ ක්ලවුඩ් කියන දේ මෙච්චර ප්‍රසිද්ධ වුණේ, ඇයි දැන් හැම කම්පැනි එකම වගේ මේ ක්ලවුඩ් සර්විසස් යූස් කරන්නේ, මොකක්ද ඒකේ තියෙන බෙනිෆිට් එක ඒගොල්ලන්ට තමන්ගේ සර්වර් මැෂින් එකක්, තමන්ගේ සර්වර් රූම් එකක් නඩත්තු කරගෙන යනවට වඩා කියලා. ඉතින් ඒක නිසා දැන් මේක ඇත්තටම මේ ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයාට මං හිතන්නේ අනිවාර්යෙන් තියෙන්න ඕන ස්කිල් එකක් තමා මේ ක්ලවුඩ් සර්විසස් ගැන තියෙන දැනුම. ඉතින් මෙතනනොත් ගත්තට පස්සේ ගොඩක්ම ප්‍රසිද්ධ ඉන්ඩස්ට්‍රි එක ගත්තට පස්සේ AWS, AWS වගේම Microsoft Azure මේ සර්විසස් ප්‍රොවයිඩර්, මේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා දෙන්නගේ සර්විස් එක ඇත්තටම ගොඩක් කම්පැනිස් යූස් කරනවා. වැඩිපුරම මම හිතන්නේ AWS තමයි ගොඩක්ම කතා වෙන්නේ, ගොඩක්ම යූස් වෙන්නේ. ඉතින් මේ දෙක ගැන ඔයාට අයිඩියා එකක් තියෙන එක ඔයාගේ IT career එකට සෑහෙන්න වැදගත් වෙනවා. ඒ වගේම මේවා ඉගෙන ගන්න වෙනම සෝසස් තියෙනවා. මේගොල්ලන්ගේ වෙබ්සයිට් වලත් තියලා තියෙනවා. වෙනම කෝස් තියෙනවා මේවා කරන්න. ඒගොල්ලන්ගේ සර්ටිෆිකේෂන් තියෙනවා. ඉතින් මේ දේවල් එක්ක DevOps වගේ රෝල් හැදිලා තියෙනවා. ඉතින් මේක ලොකු පැත්තක් මේ ක්ලවුඩ් කියලා කියන්නේ. මං සරලව ඔයගොල්ලන්ට ක්ලවුඩ් කියන්නේ මොකද්ද කියන එක තමයි අද වීඩියෝ එකේදී කියන්නේ. අපි ඉස්සරහට සීරීස් එකක් කරමු. මං බලාපොරොත්තු වෙනවා ප්ලේලිස්ට් එකක් වෙනම හදන්න ක්ලවුඩ් වලට. මොකද මමත් දැන් ක්ලවුඩ් ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඒක නිසා මට හිතෙන්නේ, මට පුළුවන් වෙයි ටිකක් වැදගත් රීෆ්‍රෙෂ් වෙච්ච දේවල් ටිකක් ඔයගොල්ලන්ට අරන් එන්න මේකෙදි. ඉතින් මං හිතනවා ක්ලවුඩ් කියන වචනේ අහනවා නම් ඒකත් නොතේරුණා නම් මොකද්ද ක්ලවුඩ් කියන්නේ, මොකද්ද ඒකෙන් වෙන්නේ කියලා දැන් තේරෙනවා ඇති. අපි ඉදිරියට කතා කරමු මේ AWS, Azure වගේ දේවල් කොහොමද යූස් වෙන්නේ, මොන වගේ සර්විසස් ද ඒගොල්ලෝ ප්‍රොවයිඩ් කරන්නේ. ඒක ටිකක් ලොකුවට කතා කරන්න ඕන දෙයක්. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක දික් කරගෙන මං ඒක මේක ඇඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. ඔයගොල්ලන් ක්ලවුඩ් කියන වචනේ කොහේ හරි ඇහුණා නම් ක්ලවුඩ් කියන්නේ මොකද්ද කියලා හරියට අයිඩියා එකක් තිබුණ නැත්තම් මං හිතන්නේ දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ක්ලවුඩ් කියන්නේ මොකද්ද කියලා.. මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඩීටේල්ස් ටික විතරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.